ආයිබෝවන් බයිනරි කැම්පස් වල සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අදත් ඔයාලට අරගෙන අවිල්ලා දෙනවා තවත් එක අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ අපේ ක්ලාස් එකට සහභාගී වෙච්ච ළමයි ක්ලාස් එක ගැන මොන වගේ ප්‍රතිචාරයක්ද දෙන්න කියලා වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඔයා අපේ ක්ලාස් එකට සහභාගී වෙන බලාපොරොත්තු වෙන්න කෙනෙක් වෙන්න පුළුවන්. සහභාගී වෙන්නේ නෑමයි කියලා හිතන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ කවුරුනත් මේ ටික බලන්න. එතකොට ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙයි ඇත්තටම මේ ට්‍රේඩින් කියන දේ මොන වගේ දෙයක්ද මොන වගේ විදිහටද මේක කරන්න තියෙන ඉස්සරහට ඒ වගේ දේවල් ඔයාට බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මතක් කරනවා අපේ පේප් එකක් අපි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා MCQ පේප් එකක් ට්‍රේඩින් සම්බන්ධව ඔයාගේ තියෙන බේසික් නොලෙජ් එක මොන වගේද කියලා ඔයාටම ටෙස්ට් කරගන්න පුළුවන් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක ඉස්සරහට ඔයාට ඒකත් බලා ගන්න පුළුවන් කොයි විදිහටද ඔයාගේ නොලෙජ් එක ඔයාම ඉවලුවේට් කරගන්නේ කියන දේ ගැන. ඉතින් මේකේ තියෙන ප්‍රශ්න වලට ඔයා උත්තර ඇත්තටම දන්නේ නැත්නම් මේක ඇවිල්ලා බේසික් ලෙවල් එකේ. හරි ක්ලාස් එක ඇවිල්ලා බේසික් නෙමෙයි බේසික් වලින් ඉඳලා ඇඩ්වාන්ස් වෙනකම්ම තියෙනවා. හැබැයි මේකේ තියෙන බේසික් නොලෙජ් එක ටෙස්ට් කරන ප්‍රශ්න වලට ඔයා උත්තර දෙන්න දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම රියල් ට්‍රේඩින් කරන එක පොඩක් නවත්තලා අනිවාර්යයෙන් මේක ඉගෙන ගන්න. මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ එක ඉස්සරහට ඒ පේපර් එකට ඔයා සම්බන්ධ වෙන්නේ කොහොමද කියන දේ ඔයාට දැනගන්න පුළුවන්. හරි. කතා නැතුව අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආලා තියෙන වීඩියෝ එක බලන්න. මේකෙදි ඔයාලා මුලින්ම Google එකට එන්න. Google එකට ඇවිල්ලා ඔයාලා සර්ච් කරන්න binary campus කියලා. binary campus කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වෙබ්සයිට් එක මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතනින් binary campus කියන අපේ වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයා එන්න මෙන්න මෙතනින් පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් binary option පිළිබඳ දැනුම ඔබම පරීක්ෂා කරන්න කියලා පෝස්ට් එකක්. ඉතින් මෙන්න මෙතන තියෙනවා නොමිලේ සම්බන්ධ වෙන්න කියලා බටන් එකක්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ නොමිලේ සම්බන්ධ වෙන්න කියන බටන් එක උඩ ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයා මේ වගේ පේජ් එකකට රීඩිරෙක්ට් වෙනවා. මෙතනින් ඔයා ඩවුන්ලෝඩ් now කියන එක දෙන්න. ඩවුන්ලෝඩ් now දුන්නාට පස්සේ ඔයා කාර්ට් පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් proceed to checkout කියන එක දෙන්න. මෙතනදී ඔයා අපේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්න ඕනේ. රෙජිස්ටර් වුණොත් තමයි ඔයාට මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. හරි. දැන් මුලින්ම ඔයා මේකේ ලොග් වෙලා නැහැනේ. ඒ නිසා මෙන්න මෙතනින් click here to login කියන එක දෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Google එක හරහා හරි Facebook එක හරහා හරි මේකට log වෙන්න. මම දැන් පෙන්නන්නම් ඔයාලට Google එක හරහා කොහොමද මේකට log වෙන්න කියලා. ඉතින් ඔයාට මෙන්න මේ G icon එක නැත්නම් Google icon එක click කරන්න. click කරාට පස්සේ ඔයාගේ email එක මෙතන පෙන්නනවා. ඉතින් මම මෙතනින් මෙන්න මේ email එක උඩ click කරනවා. එතකොට automatically මේක අපේ Gmail එක හරහා log වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාගේ details ටික fill කරන්නයි තියෙන්නේ. ඔයාගේ නම, last name එක, ඊළඟට country එක, address එක, phone number එක මේ වගේ වවොත් subscribe කරන්නත් පුළුවන් නැත්නම් no thanks කරන්නත් පුළුවන්. හරි. ඒක ඔයාගේ කැමැත්ත. ඊළඟට මෙතනින් ඔයාගේ phone number එක දෙන්න. phone number එක දීලා ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ දෙකේ tick එක දාගෙන මෙතනින් place order කියන එක දෙන්න. හරි. දැන් අපේ order එක place වෙනවා. ඒ කියන්නේ ඔයා අපේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට register වෙලා මේ course එකත් ඔයාට active වෙනවා. හරි. දැන් ඔන්න ඔයාගේ course එක active වෙලා තියෙන්නේ. ඊළඟට මෙන්න මෙතනින් ඔයා එන්න ඕනේ my courses කියන එකට. මෙන්න මේ menu එකේ තියෙනවා my courses කියලා. මෙතනින් මේ menu එකට එන්න. my courses කියන එකට ආවට පස්සේ මෙන්න මේ enroll courses කියන එක යටතේ start learning කියන එක ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාලා අපේ video course එක අරගෙන තියෙනවා නම් මෙන්න මෙතනින් ඔයාගේ video course එකත් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මම මෙතනින් start learning කියන එක දෙනවා. start learning කියන එක දුන්නාට පස්සේ මෙහා අපේ ප්‍රශ්න පත්‍රය ඕපන් කරලා දෙනවා. start quiz කියන එක දෙන්න. දුන්නට පස්සේ මෙයා ඔයාගෙන් ප්‍රශ්න අහන්න පටන් ගන්නවා. මොකද මම කලින් ක්ලාස් එකකට ගියා. මම සර්ට කලින් විස්තර ටිකක් කිව්වා. කලින් ක්ලාස් එකකට ගියා මම එතකොට බයිනරි ගැන දන්නේ නැහැ. මම ස්කෑම් එකකට අහු වෙලා සෑහෙන ඩොලර්ස් ප්‍රමාණයක් ලොස් කරගත්තා. ඒ කියන්නේ මාව රැවටුණා. පස්සේ තමයි ඔය විස්තර දැනගත්තේ. ඊට පස්සේ දැන් නැති වෙච්ච එක කොහොම හරි ට්‍රේඩින් වලින්ම හොයනවා කියලා ට්‍රේඩින් පැත්ත ටිකක් හෙව්වා. හොයලා ඊට පස්සේ ඉස්සෙල්ලාම බයිනෑන්ස් කරා. බයිනෑන්ස් නේ දැන් අපි දන්න දේ. කියන්නේ අහලා තිබ්බ එකස ඩෙරිව් එක එච්චර ලොකුවට මම එහෙම දැනන් හිටියේ නෑ ඒ කාලේ. ඊට පස්සේ එහෙම කරලා ඒ කරන් යද්දී ඒක හොඳයි. ඊට පස්සේ ඇනලයිස් කරගෙන යද්දී ඊට පස්සේ තමයි ඔය යාළුවෙක් කිව්වා මෙහෙම ඩෙරිව් එක හොඳයි මෙහෙමයි කියලා. ඊට පස්සේ ඩෙරිව් එක ගැන හොයනකොට මට සර්වර් හම්බුන්නේ නෑ ඒ වෙලාවේ.
ඔය FB එකේ සෑහෙන ප්‍රොමෝට් කරන මේ තැනකට ගියා මම. නම කියන්න නැතුව ඉන්න. ඔව් ඊට පස්සේ මේ සර් එතනින් ඒ ක්ලාස් එකට ගියාම ඒකේ හොඳම ක්ලාස් එකට ජොයින් වෙන්න කිව්වා. තියෙන හොඳම දේවල් කියලා දෙන්න. ඊට පස්සේ ඒකට ජොයින් වුණා. ඊට පස්සේ ඉන්ඩිවිජුවල් ක්ලාස් එකට ජොයින් වෙන්න කිව්වා. එතනින් තව දේවල් මේවා කරන්න. ඊට පස්සේ ඒකටත් ජොයින් වුණා. සර් ඒත් වැඩක් නැහැ මේ කියන්නේ 75,000ක් ගෙව්වා ඇත්තටම. ඒත් මේ මං ක්ලාස් එක සර් අන්තිමට මගින් නතර කරා. ඒ කියන්නේ ක්ලාස් එක කම්ප්ලීට්වත් කරේ නැහැ. තව දවස් 4ක් විතර වගේ තියෙද්දි නතර කරා. මොකද ඒක තේරුමක් නැහැ වගේ තේරුණා මට. ඔය ටික් ට්‍රේඩින් එපා වුණෙත් එතනින්. ඊට පස්සේ තමයි මම සෙල්ෆ් ස්ටඩි වලට ගිහිල්ලා සර්ගේ ඉස්සෙල්ලාම බැලුවේ අර මේ කැනලිස්ටික් පැටර්න් කැනලිස්ටික් ගැන කරපු YouTube වීඩියෝ එක. ඒකෙන් තමයි මට සර් මේ කියන්නේ සෙට් උනේ. ඊට පස්සේ සර්ගේ වීඩියෝස් මම සෑහෙන ගාණක් බැලුවා. ඉතින් ඒවා සෑහෙන ප්‍රැක්ටිස් කරලා තමයි ඔය account එක මේවා කරගෙන ගියේ. මැනේජ්මන්ට් සිස්ටම් එකක් ඇත්තටම තිබුණේ නැහැ. අහලා තිබුණෙත් නැහැ. කලින් කරපු තැන් වලින් දීලා තිබුණෙත් නැහැ. ඒක මාටින් ගේල් කරන්න කියන්නේ. එතකොට ලොස් වෙනවා බර විදියටම. එහෙම ගිහලා තමයි මේ සර්ව හම්බෙලා දැන් මේ කරගෙන ගියේ. දැන් නම් අනිවාර්යෙන් විශ්වාසයක් තියෙනවා ඇත්තටම ලොකු දෙයක් කරගන්න පුළුවන් කියලා. සර් මේකට නම් මට ලක්ෂ 10ක් විතර වටිනවා. ඒක 75,000 කියලා බලන්න. thank you very much sir මේ විදියට අර කියන්නේ හදවතින්ම කියලා දෙනවා. සර් මේ ඇත්තටම සර් මම සර්ට කතා කරා. සර් මේ ඇත්තටම මේක ගොඩක් වටින සෙෂන් එකක්. සර්ට ගොඩක් ස්තුතියි. මට ඇත්තටම මමත් සර් මේ බයිනෑස් එකේ මේ කර ඉඳලා මාත් ලොස් වුණා. මම සර්ට කිව්වා බඩ විස්තර වගේ. ඉතින් සර් මේ මම කර ඉඳලා ඇත්තට මම ඒක අතහැරියා. අතඇරලා මාත් ගොඩ එන්ඩන ආසාාව තියෙන හින්දා සුටව YouTube එකේ මේ හැටමට ඇද්දි ඇතරම් සෑගේ වීඩියෝ එකමන් දැක්කා. දැකලා මම කොහමරි මාස දෙයක් විතර සෑගේ වීඩියෝ සෑන් ප්‍රමාණයක් බැලුවා. බලල බල්ලා තමා මංසයට කතා කරේ. ඉට පස්සේ මංසයෙන් ඇහැවිස වීඩියෝ එකට වඩා මේ සව් ගන්නන එක මිටඩා දෙයක් තියෙනවාද කියල මස්සයෙන් ඇහැ වේගයි. පත්සකිව්වා මිටඩා හත් පසින්ම වෙනස් තේරයක් තියන එක අනිවාරෙන්ම හොඳයි කියලා. ඒකයිස මම මේකට ජොයින් වනේ. ඇත්තනමස්ස මේක කියනාරම්භිකල් මේක ඇත්තරම මේ අස මුරුන්ගත්ත තියන්ට කතා කරනවා නෙමෙයි. තර මේක මිලක් නෑ එතර මේ සකරපුදේ ඇත්තරමස ගොඩක් සරන අදක පැඳල මං කියන්නේ සට ගොඩක් පින්. ඇත්තරමස කියල දුන්න දෙවල් ඇත්තරම මාරදිහයට හිතට කාදිනවා කියන්න මේ ඒක මාරදිහටස දැනෙනවා. මේක ඇත්තරමස මේ ගොඩක් වටිනවා. අපි ඉන්න ගරුප්ගේ අනි කට්ටියත් ඒක දන්න ඇති එලටත් දැනෙනවා. ඇත්තරමසට ගොඩක් පින් මේ කරන දෙවල්වලටත් සට ඉදිරියටත් ඉරඩා ගොඩක් දෙවල්සට කරන්න පුළුවන්. සට ඇත්තරම ගොඩක් පින් මේ කරන දෙවල්වලට ස්තෝතිනම පින්. ඇත්තරම කියනට මම මේකට නොමීට කලින් කාසසුකක් ගීල්ල තිබුණා. ඒවල දේවල් කරලා එකක්වත් හරයට මේ වුණේ නෑ. ඉටිපස්ස ඇත්තරම මේ පලට්ෆෝම්ස් එපා වෙලා හිටියේ. නිර්පස්සේ මේ තම වීඩියෝස් දැකලා එක ස්ට්‍රටජිස් කියල දෙන විදිර මේ කරලා බලලා ඇත්තරම එකින් දෙයක් වුණා. මං ඇත්තරම කියනන රියල් එකේ දාලා ඒක ෆන්ස්වලින් තම මේ කාසයට පිසකත් ගෙවේ. මගේ සටත් කිව්වා. දැන් ඇත්තරම මේකට පලවෙනි දවස ආවට වඩා දැන්තේරෙනවා මේක මොකක්ද වෙන්නේ. ඒකැන මුල්ලයි දම්ම අපි අහල හැම ප්‍රශ්නයටම උත්තර ලැබුණා. කිසි දෙයක් මග හැරුන්න මීට කලින් වනේ වලත් මග හැරලෑ වුණා. ඇත්තරම් මේක හුඟක් දේවල් ඉගෙන ගත්තා. කලින් කට්ටේ කියවාගේම ගක් පින් කියල තම කියන්න තැන්ක්ස් කියන වචනයට වඩා ඉස්රටත් අපි සතෙක් එකතු වෙලා මේ ලොකු ගමනක් යන්ට බලාපොරොත්වෙන සටයි අපේ කට්ටිය ඔක්කොටම සූපතනා මෙච්චර කාලයට තම්බුණ හොඳ සර් කෙනෙක්. සර් මං ඇතරම සට කියන්නවන මේ මං කලින් එකන්ස කෝස් දෙක තුනක් මං කරලා තියෙනවා. ඒ වුණට ස ඇත්තරම කියන මං දැන්ට අවුරුදු 3කට 4ට කලින්ම එකවුන්ට් හදලා ඔය කරන්ගේ ඒටපසේ කොමරි ඒත් ඇත්තනම ඔක්කොම ඕරෝල් ගත්තුත් මං ලොස් තිබ්බෙස මගේ සාමාන්‍යෙන් ඕරෝල් ලොස්සක ඇති ඔය අවුරුත් තුන්ට මස සාමාන්‍යයෙන් $1500ක ඒ වගේ ඇතිස. ඉර්වස්සේ සගේ ස්ටජති බල්ල මංස කුමරි ආයි
එකකවුන්ටක් මං හැදවා එකකවුන්ටක් හදලා ගැන ගෙදර කටියන හදලා මං ඔයිදිට කරංගිය සට මතකර ඇති මම එකන ම හොස්පිල්ලක් වැඩ කරන්නේ මම එකන සර්ටිදාමන්ගේ පලවෙන්ට කතා කර ඒ කතා කර හේතුවත් මං කැන ස්ටජරි බලලා මේවා කරලා මේ මාසේ හයවෙනිදා ඩොර හැත්තවත්දාගෙන අටවින්ද වෙනකොට මං ඩොර 1523කට මෝක ගෙනාව එකකවුන්ට එක මටම බෝධමයි ඊටවස්සේ අටවෙන්ද හවස්සනකොට එකකවුන්ට එක බැස්සස මන්සකට කතා කර ඉටස සත් කොමරි ස මට කොල්ල ගත්තෙත් මේ හරකැනිස අර කෝස් කරපු ගුරුවන්ට තොඩ මංසගේ කෝස් හැකතොට කරලත් නෑමන්සගේ වීඩියෝ බල්ල විතරයි ඒ බල්ල දේදෙස විනාඩි 45කට වඩා වැඩි කාලයක් මාත් එක කතා කර වෙන්න ඕන මොකක්ද ඒ ගැනස එතන එක වචනයක්වත් කීවෙන මේ ක්ලාස් එකට එන්න ක්ලාස් එකට වෙලා මේවා කරන්න මෙහෙම කියලා එහෙම කීවේ නෑ ඒ කියන්නේ සර් කීවේ මට ඒකට හදාගන්න උපදෙස් දුන්නා මම ඇත්තටම කතා කරෙත් මේ මම මානසික මාර විදිහට වැටුණා ඒ කියන්නේ ඒක මට හදාගන්න මට හිතුණා සර් තමයි හරිම කියලා ඊට පස්සේ මම සර්ට ගත්තා සර්ත් ගත්තා අරගෙන මට කියවා විස්තර ඔක්කොම ඒක සර් මට මාර විදිහට වැදුනා මම ඊට පස්සේ තමයි මම මේක ජොයින්ට් එකෙන් තීරණය කළා මම මේ කරේ මට ඇත්තටම ඒ කියන්නේ දැන් කට්ටිය හිතනවා නම් මේ කෝස් එක කියලා මට ඊට වඩා ඒක වටිනවා ඇත්තටම මං එතෙන්ට ආවේ මට කෝස් ඒ කෝස් එක සර්ගේ 1500ට වඩා මට වටිනවා මගේ ඒක හින්ද ඒක ලොස් වෙච්ච හින්දායි මං ওই කෝස් එක අද කරේ සර් ඊට වඩා මට වටිනවා සර් මං කිව්වේ මගේ අර ඒ කියන්නේ කට්ටිය හිතනවා මේ මෙහෙමයි කියලා එහෙම නෙමෙයි සර් ඊට වඩා මේ කෝස් එක මට වටිනවා 1500ට වඩා වැඩි මට ඒ කියන්නේ මේ මං ඒ තැනට වැටුණට හින්දා තමයි සර් මගේ ඔළුව හදලා මේ විදිහට කරන්න මේක මෙහෙමයි ඔය ඉන්නේ වෙන්නේ මෙහෙමයි කියලා ඔක්කොම සර් ඔය කියපු විදිහටම පැහැදිලි කරා ඒ පැහැදිලි කිරීමයි ඒ වෙන ගුරුවරුන්ගෙන් ලැබෙන්නේ නැති දෙයක් සර්ගෙන් මට ලැබුණා. ඇත්තටම ලැබෙනවා. ඉස්සරහට ඒ වගේමයි මොකද මම ක්ලාස් එකට ජොයින්ට් වෙන්නේ නැතුව මම සර්ගේ ගෝලයක්වත් නොවි සර් මට ওই උපදෙස් ටික දීලා මේ විදිහට කරන්න කිව්වා. වචනයක්වත් කිව්වේ නැහැ ක්ලාස් එකට ජොයින්ට් වෙන්න මේක කරන්න මෙහෙම කරන්න කියලා. ඒක මට හිතුනේ මට මොකද මට ඒ ටික වටිනවා. මොකද මේ අදටත් මම ඒ කියන්නේ දැන් ඕක සර්ග තාම ජොයින්ට් වෙන්නේ නැතුව වීඩියෝ බල හිටියනම් මම සමහරකට ආයේ මම ඇත්තටම අන්තිමට නතර වුණා ඩොලර් 130කින් මම නතර කරගත්ත account එක මට ඇත්තටම මේ එපා වුණා. ඒ කියන්නේ එපා වුණාට මට මාර ආසයි. ඒ හින්දා මම ආයෙ කතා කරලා ආයෙ මේව කරගත්තා. දැන් අද සර්ටත් මම කතා කරෙත් ඒකයි මට account එක මේව කරගෙන මට ආයෙ කරන්න ආසයි කියලා. සර්ට ගොඩාක් පිං ඇත්තටම ඒ කියන්නේ මේ තව නැත්තම් මම ගියා නම් ඔය මනි මැනේජ්මන්ට් ට්‍රේඩින් මැනේජ්මන්ට් මොනවත් මන්තෝ ගියා නම් සමහරකට ප්‍රොෆිට් කරයි. ওই විදිහටම මම ලොකු ස්ටේක් දාලා මං ඇත්තටම අන්තිමට අර ලොස් වෙනකොට මම ඩොලර් 200 ට්‍රේඩ් උත් දාලා තිබ්බා. ඒක මටම පුදුමයි මම දැම්මද කියලා. දැන් මට හිතෙනවා මං එහෙම දැම්මද කියලා. ඒ කියන්නේ මේ ඒක අපේ මේ කියන්නේ හැදිලා තිබ්බේ නෑ ඇත්තටම සර් ඒක ඇත්තටම හැදුවා. දැන් තේරෙනවා account එක manage කරගෙන කරන්න ඕනේ කොහොමද කියලායි ඉස්සරහට වෙනකොට ඒ කියන්නේ loss profit cover කරගෙන අපිට යන්න ඕනේ විදිය සර් ඉතින් කියලා දෙන්න. ඒක මාර වටිනවා සර්. ගොඩාක් පිං සර්ට මේ තැනට ගත්තට සර්.